රංගන ශිල්පියෙක් හැටියට රවගේ කියලා සමහර සීන් නැති වෙනවා. මට මේකෙන් මේ පවුල ඇදගෙන යන්න පුළුවන්. මට මේ වෘත්තිය කරගෙන යන්න පුළුවන් කියන හැඟීමත් ওই අතරතුර තිබුණාද? නෑ මට ඒකට ශක්තියක් වුණේ මලි මට මේ මගේ අම්මා. මගේ අම්මා දන්නවා මගේ ජීවිතයක් වෙලා තියෙන කලාව කියන එක. අම්මා දැන් මම උදේට නැගිටිනකොට රුපියල් 70ක් තියෙනවා මගේ ළඟ. හරිද? ඒ 70 තියන්නේ මට බස් එකේ යන්න රියසල් යන්න ඒ කරකට තමයි මම යන්නේ. ගෙදර සියලු බර ළමයි 4 දිනෙකුත් එක්ක වයිෆුත් එක්ක මට කිසිම බරක් ඒ දවස්වල අපේ අම්මා දුන්නේ නැහැ. 2002 මගේ අම්මා නැතුණාට පස්සේ තමයි ඒ බර සම්පූර්ණ මට දැනුනේ. එතකොට තමයි මං හිතුවේ මගේ අම්මා කොච්චර දේවල් මේ කරලා තියෙනවද කියන එක. මේ ලොකු රසව කරලා නෙමෙයි නේද? නෑ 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 අපේ අම්මා ගෙදර ඒ දවස්වල ඉස්සරහා තිබුණා මේ මොකද ආහාර ගබඩාව. ඒකට කෑම දුන්නා ඒ සිකියුරිටි එකට. අම්මා බත් දුන්නා. බත් කියලා ඒව දුන්නා. ඒම කරලා තමයි අපේ අම්මා මේ මාසෙකට තමයි අරගොල්ල චෙක් එක දෙන්නේ. ඒ මාසෙම ඇදගෙන ගිහිල්ලා ඒම කරගෙන ඉතින් එහෙව කරලා තමයි මේගොල්ලන්ට ඔක්කොම මේ සැලකුවේ. අපේ අම්මා මෙයාට වැඩියෙන් ආදරේ. ඒ අර දරුව අතර මෙයාටයි ලොකු දුවටයි. ඉතින් ඒ වුණාට 4 දිනාටම එක වගේ අපේ අම්මත් සැලකුවා. ඒ අම්මා නැති වෙනකම් මට ඒ බර දැනුනේ නැහැ. ඒ බර දැනුණාට දැනෙන්න ගත්තේ අම්මා නැතුණාට පස්සේ. නමුත් එතකොට මම සාමාන්‍ය මේකේ ශ්‍රී ශ්‍රී තැනකට ඇවිල්ලා ඉතින් එතකොට මං ඒකෙන් උපයන දේ මට මේක කරගන්න බැරුණා. මොකද දැන් අපිට ඒ නිදහස ලැබුණ හින්දා තමයි අපි මේ තත්ත්වයට එන්න පුළුවන්. අපි තව දැන් ජොබ් එකක් කරන්න ගියා නම් අන්න මල්ලි අපිට මේ කරගන්න බෑ. මොකද ඒකේ එහෙම විදියට නිවාඩු දෙන්නේ නැහැ. අපි සීන් ඒගොල්ලෝ දන්නේ නැහැනේ. අපි සීන් එකට ගිහලා සීන් එකක්වත් නැතුව ආයෙ ගෙදර එනවා. මමයි වසන්ත කුමාරවිලයි ස්ටේඩියම් එක ආව උදේ 6ට එන්න කියලා ගිහලා හිටගෙන ඉඳලා හන්ද 6ට කියන ෂූටින් කැන්සල් කියලා. අපි දෙන්න තේ එකක් බොන්නවත් මාරු වෙලා යන්නේ. දැන් කතා කරයි දැන් කතා කරයි දැන් කතා ඇයි දැන් ඇයි ඉන්නවනේ දැන් වෑන් එකේයි දැන් වෑන් එකේනවා කිව්වේ ස්ටේඩියම් එක ආව. එතකොට සරසිල්ල ඉන්නේ එතන. එයාගේ ඇතුළට එලා ඉන්නවා. අපි දෙන්න අර ඉන්න ඉස්සරහට වෙලා දැන් කතා ඇයි දැන ඊට පස්සේ වගේන වසන්ත ඔයා ගිහලා තේ එකක් බීලා එන්න මං ඉන්න. ඊට පස්සේ ඇවිල්ලා කියනවා එහෙම දැන් යන්න තේ එකක් බීලා එන්න මං ඉන්න කියලා. එයා ඒ අපි දෙන්න එහෙම ඇඳ ඇයට කියනවා සරසිල්ල එළියට ඇවිල්ලා කියනවා ඊ තාම ඉන්න අද කැන්සල් වුණා සීට්. අපි ඉදි සර මම නම් දැන් ඔතන ඉඳන් කිලෝමීටර් 2යි වාද්‍ය ඉඳලා තමයි වසන්ත වසන්ත එන්නේ. ඉතින් ඒ දවස්වල ඉතින් අපි එහෙම කට්ටකා යනවා. ඉතින් අදත් මම මතක් කරනවා වසන්ත කුමාරිලා අද හොඳ තැනක ඉන්නවා. අද ලංකාවේ දක්ෂ සටන් අධ්‍යක්ෂකවරයෙක් කියලා ඉන්නවා. හරිම නිහතමානී පුද්ගලෙක්. මායික ආපු අයගෙන් ඉතින් ඉන්න ඉතින් ඕක තමයි ජීවිතේ මට බරක් දැනුනේ නැත්තේ මගේ අම්මා හින්දා. සමීරට ආච්චිම ගැන මතකයක් ඇති නේද? අම්මෝ කියන්න තමාරුයිද? ඇසුත් දිලිසෙනවා. එපා මට රැන්නේ. එයා ආජිද හරිම ඒ අම්මා කරපුවා ගැන කියනකොට ඇලුු නැත්තම් ඒක හදවතක් නැහැ. ඒකයි. ඉතින් ඒ අම්මා එච්චර අපිට සැලකුවා. එහෙම තමයි නේද අම්මලා? ඒ අයට මේ දරුවෝද දරුවෝගෙන් දරුවෝද මේ මේ මේම කියලා එකක් නැහැ. නෑ. ඒ අය තියෙන්නේ අර අප්‍රමාණ ඌ හදවත්වල තියෙන සෙනෙහස. ඉතින් අපිට ඉතින් ඒ කරපු දේවල් නම් ජීවිතේට අපි මැරෙන තුරු ඒව අමතක කරන්න බෑ. නමුත් එයාගේ ශක්තියෙන් ඉතින් අද මම මේ තැනට ආවෙහින්ද මේගොල්ලොත් අද මේ තැන ලංකාවේ ජනප්‍රියම ටෙලිනාට්‍ය සහ වැඩසටහන් නැරඹීමට සිරස TV YouTube නාලිකාව දැන්ම subscribe කරන්න.